තුන් ලෝකයක් තමන්ගේ අණසකට නතු කරගත් මහා රාවණා. මහා රාවණා රජු මගේ පියාද? ඔහු කුමන ආශ්චර්යයක්ද පිය රජතුමනි. පිය රජතුමනි, මට මගේ මෑණියන්, මගේ නිවුන් සහෝදරයන්, මගේ නෑදෑයන් නැවත දැක ගැනීමට කැමැතිය. මා ලංකාපුරයට මේ දැන්ම රැගෙන යන්න පියතුමනි. ඇය ඇවිටිලි කළා රාවණා මහ රජුට ඇයව ලංකාපුරයට රැගෙන යන ලෙසට. දරු සෙනෙහසින් මුසපත් වෙලා හිටපු මහා රාවණා රජු ඇගේ කීමට එකඟ වුණා. තමන්ගේ මවත් නෑදෑ පරපුරත් දැකීමට ඈ කොතරම් කලබල වුණාද කිව්වොත් ලංකාපුරයට යන බව රාමටවත් ලක්ෂ්මණටත් කියන්න පවා ඇයට අමතක වුණා. වහාම පුෂ්පක විමානයට නැගී රාවණා රජු ඇයව ඊට නන්ව ගත්තා. ඇගේ සතුට ඉහ වහා ගියා. මේ තමයි ඇය ගුවනින් යන මුල්ම අවස්ථාව. වලාකුළු අතරින් පියාඹන පක්ෂීන්ටත් ඉහළින් අහසේ කිරිල්ලියක් වගේ ඇය පුෂ්පක විමානයේ ගමන් කළා. සතුට කොයිතරම්ද කියනවනම් ඇය ගෙල වටා බැඳි සලුව සුළඟේ පා කර ඇරියා. ඇගේ අතුරක් නැති ප්‍රශ්න බොළඳ වදන් මහා රාවණා රජු උතුරා යන දරු සෙනෙහසින් සිනා මුසුව නිහඬවම අහගෙන හිටියා. මේ අතරේ ආකාශ මාලිගාවේ හැමෝම බලාගෙන හිටියේ මහා රාවණා රජු යළි එනතුරුයි. ඒ සුපර්ණිකා වෙනුවෙන් කුමන සාධාරණයක් ඉටු කරනු ඇත්දැයි අපේක්ෂාවෙන්. මේඝනාදත් කුම්භකරණ සෙන්පතිතුමත් වෙනම සාකච්ඡා කරමින් හිටියේ මේ ගැනයි. කුඹුරු අප්පච්චි පියාණන් මෙතරම් පමා වෙන්නේ ඇයි? රාමවත් ලක්ෂ්මණවත් ජීවත් ග්‍රහයෙන් රැගෙන විත් කිසිදා අමතක නොවන දඹුවම් පැනවිය යුතුයි. පුත මේඝනාද, මේ දසරථ රජුගේ පුත් රාම සම්බන්ධ එකක් නම් පිළිතුර අප සිතන තරම් සරල නොවන ඇති බවයි මගේ අදහස. රාම එතරම් බල සම්පන්නෙක්ද? මා අසා ඇති පරිදි නම් ඔහු නිරායුධ රාක්ෂයන් කූට උපායන් මගින් නසාලන මෘගයෙක්. මහා රාවණා රජුන් පැමිණීම පමා වන තරමටම එක එකා අතරින් විවිධ සාකච්ඡා නිර්මාණය වුණා. පුලස්ත්‍ය ඍෂිතුමනුත් මේ ගැන මෙහෙම අහසේවත් මහ පොළොවේවත් කිසිදු තැනකවත් සුබ ලකුණු පෙනෙන්නේ නැහැ. කුමක් නමුත් විපතක් සිදුවිය හැකි බවයි දැනෙන්නේ. සිදු නොවිය යුත්තක් සිදු වුණොත් සියල්ල විනාශ වීම ඇරඹේවි. මේ කතාවට නම් ආකාශ මාලිගාවේ ප්‍රබලයින්ගේ ඉඳලා අරක්කැමියා දක්වා සලිත වෙලා ගියා. මේ අතර මහා රාවණා රජුන් සීතව ඉතා සුව පහසුව ලංකාපුරය වෙත කැඳාගෙන එනවා. සීතාට තියෙන්නේ කියාගන්න බැරි සතුටක්. ඈ තමන්ගේ පියාවුලු මහා රාවණා රජ දිහා ඇසිපිය නොහෙලා බලාගෙන හිටියා. මුළු ලෝකයක් වශී කරවන සුළු ආකර්ෂණීය දේහයකින් වාග් විලාසයකින් තියුණු බැල්මකින් යුතු මේ ශ්‍රේෂ්ඨයා තමාගේ පියා වීම මොනතරම් භාග්‍යයක්ද? සීතා මෙහෙම කල්පනා කරලා. මහා කරදර ප්‍රශ්න මැද්දේ වනයක අතරමංව හව්හරණක් නැතිව සිටි මට අද මගේ පියතුමන් ලැබිලා. තවත් මොහොතකින් මගේ බන්දුන් ලැබෙනවා. මොනතරම් මගේයිද? ඔවුන් මා දුටු විට කුමක් කියයිද? මේ සිතුවිලි එක්ක සිතේ සතුට දරා ගන්න බැරිව පුෂ්පක විමානයේ එහාටත් මෙහාටත් ගමන් කළා. විටක ඈත අහස දිහාවේ බැලුවා. තවත් විටක වලාකුළු අතරින් පෙනෙන මහ පොළොවේ සුඳුරු බව වින්දා. මහා මුහුදට ඉහළින් පුෂ්පක විමානය ගමන් කරද්දී ඈ දිය කිඳුරන් කිඳුරියන්ව දැක්කා. පියාණනි, මා කවියන්ගේ සංකල්පනා තුළ පමණක් ඇසූ දිය කිදුර දිය කිඳුරියන් කෙළදෙනින් සිටින හැටි මා මේ දකින්නේ සැබෑ ලෝකයද? කුමන අරුමයක්! ඔබ මා රැගෙන යන්නේ දිව්‍ය විමානයකටද? ඈ දෝරේ ගලන සතුට දන්න තරමින් වචනවලට පෙරළමින් ඉපිලුණා. පුෂ්පක විමානය ක්‍රමයෙන් ලංකා නගරය ආසන්නයට ළඟා වුණා. තවමත් ආකාශ මාලිගය නොසන්සුන්. රාවණා රජුගේ බිසව වුණු මන්දෝදරී දේවිය මේ පමාවීම ගැන කලබල වුණා. මොකද මහා රාවණා රජු පිටත්ව ගියේත් දැඩි කෝපයෙන් නිසා. මගේ හිතට බියක් දැනෙනවා. ඉතා සංසුන්ව තිබූ රාජ්‍යය යුද බියෙන් යළිත් පීඩිත වේවිද? සිතාගත නොහැකි කිසිවක්. ඇයි එතුමන් තනිව පිට වී ගියේ? මන්දෝදරී, රාවණා කිසි කලෙක ඔය අනර්ථයක් මේ මේ රාජ්‍යයට හෝ රටවැසියාට සිදුවෙන්න ඉඩ තබන්නේ නෑ. ඒ ස්ථිරයි. ඔබතුමන් මගේ හිත සනසාලනවා නේද? මම දැනගන්න කැමතියි. කුමක්ද සිදුවීමට නියමිත? ඔබ කලබලයි. කලබලය කිසිම දෙයකට සුදුසු නැහැ. ඔබේ තිබූ රණකාමී තීක්ෂණ නුවණ අතුරුදන් වෙලාද? අපි ඉවසන් බලන් ඉමු. තව සුවල්ප මොහොතකින් ඔහු මෙහි එනු ඇති. පුලස්ත්‍ය ඍෂිතුමන් මහා රාවණා රජුන් සිදු කරන දේ දැනගෙන සිටියා. එය එසේ සිදු වුණොත් දෙවනි සැලසුමකුත් එතුමන් සතුව තිබුණා. ඒත් කිසිවෙකු ඒ පිළිබඳව දැන සිටියේ නෑ. මහා රාවණා රජු සීතාව පුෂ්පක විමානයේම තබාගෙන ආකාශ මාලිගාව වටා කිහිප වරක් ගමන් කළා. ආකාශ මාලිගාවේ මේ වෙද්දි රාජසභාවට රැස් වෙලා හිටපු කිසිවෙකුට මේ සිද්ධවන දේ ගැන අදහසක් ගන්න අපහසු වුණා. මෙය රාවණා රජු වැන්නෙක්ගෙන් මෙවැනි මොහොතක බලාපොරොත්තු විය නොහැක්කක්. මොකද සුපර්ණිකා දේවියට සිදු වූ අකටයුත්ත නිවැරදි කරන්න ගිය රාවණා රජුගෙන් මෙවැනි විනෝදකාමී හැසිරීමක් කොහොම බලාපොරොත්තු වෙන්නද? විභීෂණ මෙහෙම කියවා. රාවණා රජුගේ සේනාංක භාර ආරක්ෂක ප්‍රධානියා විභීෂණ මමයි. හෙළි නොකර අයියණ්ඩිය සිදු කරන මේ විහිළුව කුමක්ද? අතිශය කෝපයෙන් පිටව ගිය ඔහුගෙන් දැන් මෙවැනි හැසිරීමක් බලාපොරොත්තු වෙන්නේ කොහොමද? රාවණා රජු ආකාශ මාලිගාව ඉදිරිපිට මේදිකාවේ පුෂ්පක විමානය නැවැත්තුවා.